අපි මේ වීඩියෝ එකෙන් බලමු Windows 10 නොමිලේම ඩවුන්ලෝඩ් කරගෙන ඔයාගේ පරිගණකයට ඉන්ස්ටෝල් කරගන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ පරිගණකයට මේ විදිහට Windows 10 ISO එක ඩවුන්ලෝඩ් කරගන්න එක. ඊට පස්සේ ඔයා මේ ඩවුන්ලෝඩ් කරගත්ත ISO ෆයිල් එකකින් bootable USB pen drive එකක් හදාගන්න ඕනේ. ඒ සඳහා අපි Rufus කියන software එක පාවිච්චි කරමු. සාදාගත් USB pen drive එකකින් boot කරගමු.
ඉන් පසු ස්ක්‍රීන් එකේ තියෙන ඉන්ස්ට්‍රක්ෂන් ෆලෝ කරලා Windows 10 පරිගණකයට ඉන්ස්ටෝල් කරගමු. ලේසියම නොමිලේම මේ විදියට Windows 10 ඔයාලගේ පරිගණකයට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්.